Hello, my dear children who are getting ready for the ordinary level examination. දුවල පුතාලා O-level exam එකට ලෑස්ති වෙනවා නම් අද අපි කරන ප්‍රශ්න පත්‍ර සාකච්ඡාව හුඟක් ප්‍රයෝජනවත් වෙයි. Today we are going to do the past paper of 2016 English 1 and 2. පුතාලට පේනවා මේ English 1 කියන එක පැයක පේපර් එකක්. English 1 එකට 40 marks එනවා. English 2 එකට 60 marks එනවා. අපි ඒ test items කරන්න කලින් පොඩ්ඩක් බලලා ඉමු ලකුණු ලැබෙන විදිහ. paper 1 එකේ පුතාලට පේනවා හැම ප්‍රශ්නයකටම ලකුණු 5 ගානේ තමයි 40 marks ලැබෙන්නේ. එතකොට ඒ අතරට අයිති වෙනවා vocabulary, grammar, reading, writing activities. පොඩි කෙටි activities තමයි එතන අපිට කරන්න තියෙන්නේ. ඒ හැම එකකටම එකකට ලකුණු 5ක් ගානේ ලැබෙනවා කියලා අපි කිව්වා. එතනින් මේ short writing activities දෙකක් තියෙනවා test 6 and 8 වල. එතනදි විතරක් අපි බලමු මේ 5 බෙදෙන විදිහ content එකට 2යි, language එකට 3යි. ඒ කියන්නේ පුතාලා ලියන දෙයට ලකුණු 2ක් කරුණු වලට ලැබෙනවා. ලියන භාෂාව හසුරවන විදියට punctuation marks වලට, නිවැරදිභාවයට ඒ වගේ දේවල් වලට 3ක් ලැබෙනවා. Paper 2 we have 60 marks. Grammar, vocabulary, language proficiency, reading and writing activities තමයි සාමාන්‍යයෙන් අපිට ඒ ලකුණු 60ට ඇතුළත් වෙන්නේ. ඒවා කරනකොට අපි වෙන වෙනම ලකුණු දෙන විදිහත් සාකච්ඡා කරමු. Let's start with test 1 of paper 1. Complete the dialogue between Kamal and Rajan. Use the words given in the box. Write the correct letter in the blank. මෙතන අපිට පේනවා අපිට වචනේ තෝරගත්තට ලියන්න තියෙන්නේ correct letter. එතකොට හැමතිස්සෙම අපිට පළවෙනි උදාහරණය කරලා පෙන්නලා තියෙනවා. දැන් මේක vocabulary activity එකක්. ඒ කියන්නේ හරි වචනේ අපිට යොදන්න පුළුවන් ද සුදුසු තැනදී කියන එක තමයි පුතාලාගේ බලන්නේ. Kamal starts the conversation and remember to use one of these words. Drive, row, walk, fly, ride. Travel is already used. Kamal says, "Hey Rajan, you are late. Why do you always 1B by train? Travel by train." ඔයා පරක්කොයි ඇයි ඔය හැමතිස්සෙම කෝච්චියෙන් යන්නේ? Rajan, "No, I am not late. I always come to school by train." I see. Do you ever blank your bicycle? අපි bicycle එකට කියන්නේ ride your bicycle. එතකොට අපිට පේනවා මෙතන ඒක කපලා අපිට F දාන්න පුළුවන්. Rajan says, "Yes, sometimes. How do you come to school?" ඔයා කොහොමද එන්නේ ඉස්කෝලේ? "Well, I just blank. I live close by." Close by කියන්නේ අපි ළඟ ඉන්නකොටනේ. එහෙම කෙනෙක්ට මොකද්ද කරන්න පුළුවන්? Walk. So we put letter D here. Hey, lucky you. ඔයා හරිම ලකීනේ. You know, I am learning to blank my father's tractor. මම මගේ තාත්තගේ tractor එක එලවන්න drive කරන්න ඉගෙන ගන්නවා. එතකොට drive කියන එකේ අකුර තමයි A. I would love to blank a plane one day. මම කවදා හරි දවසක උඟක් ආසයි ගුවන් යානයක් පදවන්න. ඒකට කියන්නේ fly a plane. So we can put letter E here. Me too. I know how to blank a boat. මම දන්නවා කොහොමද බෝට්ටුවක් පදවන්නේත් කියලා. What's the verb you would use with the boat? Row. We have the word row here and we are putting letter C. For this, as you saw at the beginning, you get 5 marks.
And test 2 is a grammar activity. අපි බලමු මෙතන මොන grammar point එකද පුතාලගේ ටෙස්ට් කරන්න කියලා. Fill in the blanks in the following dialogue. Use the words given in the box. There is one extra word. එක වචනයක් වැඩිපුර තියෙනවා. එතකොට චුට්ටක් පරිස්සම් වෙන්න ඕනේ. The first one is done for you. පුතාලට හරිම පහසුයි. මොකද instruction එකේ කියන දේ මෙතන කරන විදිහ පෙන්නලත් තියෙනවා. We have over, to, about, in, of, near. And for is already used. What are they? පුතාලට මතකයි අපි word classes කෙරුවා. එතකොට nouns, verbs, prepositions, adjectives, adverbs කියලා ගොඩක් කොටස් කෙරුවා. ඒ අතරින් මේ වචන වලට කියන්නේ මොනවද? Prepositions. එතකොට පුතාලට යම් කිසි දේවල් දෙකක් අතර, ප්‍රදේශ දෙකක් අතර, දෙයක් හෝ තැනක් අතර, කෙනෙක් හෝ ප්‍රදේශයක් අතර යම් කිසි දෙක අතර සම්බන්ධතාවයක් තමයි preposition එකකින් හුඟක් වෙලාවට අපි කියන්නේ. Amit, your bag looks very heavy. බෑග් එක හුඟක් බරයි වගේ පේනවා. සුමුදු, yes, it is very heavy. Amit, let me carry it for you. එන්න මම ඔයා වෙනුවෙන් ඒ බෑග් එක උස්සගෙන යන්නම්. Thank you, Amit, සුමුදු says. Then Amit says, you're welcome. What do you have blank this bag? එතකොට මේ බෑග් එක ඇතුලේ මොනවද තියෙන්නේ කියලා යහන්නේ. එතකොට අපිට තාම පහසුවෙන් පේනවා ඒකට එන්නේ in the bag. සුමුදු, lots blank books. එතකොට අපිට පේනවා lots of books කියන එක තමයි එතෙන්ට ගැලපෙන්නේ. Amit, why so many books? Yeah, lots of books. පොත් හුඟක් තියෙනවා කිව්වම අමිත් අහනවා ඇයි එච්චර පොත් ප්‍රමාණයක්? We don't need any today. අද අපිට එකම පොතක්වත් අවශ්‍ය වෙන්නේ නැහැ. සුමුදු says, oh dear, I forgot. අයියෝ මට අමතක වුණානේ. ඒ වගේනේ අපි කියන්නේ oh dear, I forgot. Blank it. I forgot about it. මට ඒ ගැන අමතක වුණා. About. Today is the cleaning day, isn't it? අද cleaning. අද පිරිසිදු කරන දවස. එහෙම නේද? Isn't it? Yes, our friends are. අමිත් ඒකට උත්තර දෙනවා. Yes, our friends are blank. They are waiting for us. Over there. යම් කෙනෙක් අන්න අතන ඉන්නවා. අපේ යාළුවෝ මෙන්න මෙතන බලන් ඉන්නවා. Yes, our friends are over there waiting for us. Then Sumudhu says, so let's run blank them. Let's run to them. And here you get again 5 marks. And now we are moving on to the next test item. We have test 3 and 4. And test 3 is again a vocabulary activity. සුදුසු වචනයක් අපිට දාන්න පුළුවන් ද මේ හිස්තැන් පුරවන්න මේ තියෙන පින්තූරය බලලා. Study the picture and fill in the blanks in the text given below. Use only one word in each blank. එක වචනයක් තමයි එක හිස්තැනකට දාන්න පුළුවන්. අපිට මෙතන පේනවා ලොරියකින් බඩු වගයක් ගන්නවා. ඒ වගේම පිරිසිදු කිරීම කටයුතු වගයක් කරනවා පේනවා කිහිප දෙනෙක්. තවත් මෙතන තියෙන බඩු, chair, pots. ඒ වගේ දේවල් පේනවා. pots උස්සගෙන යන අය ඉන්නවා. ඉතින් ඒ පින්තූරේ තියෙන දේවල් ගැන අපිට අදහසක් ගන්න පුළුවන් මොන වගේ ක්‍රියාවක්ද මෙතන වෙන්නේ කියලා. ඒ අනුව අපි බලමු කොහොමද passage එකේ blanks පුරවන්නේ කියලා. Ravi and his family are moving to a new house. අලුත් නිවසකට
යනවා moving to a new house කියන්නේ. The blank has just arrived with their furniture. අපි දැක්කා ලොරියක් තිබුණා. එතකොට අපිට කියන්න පුළුවන් the lorry has just arrived with their furniture. ඒගොල්ලන්ගේ ලී බඩු අරගෙන දැන් මේ ලොරිය ඇවිල්ලා තියෙන්නේ. This blank shows what everyone is doing. මේ පින්තූරේනේ පෙන්වන්නේ මේ හැමෝම මොනවද කරන්න කියලා. එතකොට අපිට කියන්න පුළුවන් this picture shows what everyone is doing. Ravi is carrying a flower blank and his mother is blank the floor. අපි බලමු රවි මොකද්ද උස්සගෙන යන්නේ කියලා. එයා පොට් එකක් උස්සගෙන යනවා වගේ පේනවා. මෙතන අම්මා අතු ගන්නවා වගේ පේනවා. So we can say Ravi is carrying a flower pot and the mother is sweeping the floor. අතු ගන්නවා. There are blank men helping with the furniture. අපිට බලන්න පුළුවන් මෙතන කී දෙනෙක් ඉන්නවද කියලා උදව් කරන්න. සාමාන්‍යයෙන් අපිට පේනවා 1 2 3 4 5 පස් දෙනෙක් ඉන්නවා. ඉතින් අපිට හරිම ගාන ලියන්නත් පුළුවන්. එහෙම නැත්නම් කිහිප දෙනෙක් ඉන්නවා කියන අදහසින් some කියලා ලියන්නත් පුළුවන්. 5 or some. There are some men helping with the furniture. They are carrying a table, a chair and a blank into the house. මොනවද ඒගොල්ලන්ගේ ඇතුළට ගෙනියන්නේ? ටේබල් එකක් තියෙනවා, chair එකක් තියෙනවා වගේම ඇතුළට ගෙනියනවා පේනවා ඇඳක්. එතකොට අපි දාමු a bed into the house. Ravi's father is blank. The men unloading the furniture. අපිට පේනවා රවිගේ father මෙතන බලාගෙන ඉන්නවා watching. බලාගෙන ඉන්නවා මිනිස්සු බඩු බාන දිහා unload කරන දිහා. There is another man with a blank in his hands. මොකද්ද තවත් කෙනෙක්ගේ අතේ තියෙන්නේ? මෙතන අපිට තව කෙනෙක් පේනවා කොසක් වගේ පේන්නේ. අපිට ලියන්න පුළුවන් a broom in his hand කියලා. He is cleaning the blank with it. එයා පිහ දන්නේ එහෙම නැත්නම් සුද්ධ කරන්නේ පිටිය නිසා අපි ලියනවා wall. There is a large tree in the කොහෙද ඉතින් අනිවාර්යයෙන්ම ගහක් තියෙන්නේ වත්තේ මිදුලේ garden. So there are 10 blanks here. When you give half a mark each, you get 5 marks once again. And test 4 is a reading activity. Match the extracts with the headings. Write the correct letter in the blank provided. The first one is done for you. Match the extracts with the headings කියන්නේ මේ දීලා තියෙන extracts එක්ක යමකින් උපුටාගෙන තමයි මේවා අරගෙන තියෙන්නේ. මේ මාතෘකා එක්ක ඒවා අපි ගලපන්න ඕනේ. අපි ඉස්සෙල්ලා මාතෘකා ටික බලලෙමු. ඒක පහසුයි. headings. Young talent show. talent show එකක් කියන්නේ අපේ හැකියාවන් පෙන්눔 කරන යම්කිසි concept එකක් හරි ඒ වගේ show එකක්. Leave it as you find it. ඔබට ලැබුණ විදිහටම ඒක එහෙමම තියෙන්න අරින්න. Loved by young and old. තරුණ මහලු හැමෝම මේකට කැමතියි. How to improve health. කොහොමද අපේ සෞඛ්‍ය දියුණු කරන්නේ? A great escape. යම්කිසි දෙයකින් බේරුණ විදිහක් ගැන තමයි එතන කියනවා ඇත්තේ. ඒක මේ වෙනකොටත් පාවිච්චි කරලා ඉවරයි. An interesting finding.
බොහොම සිත්ගන්නාසුළු සොයා ගැනීමක් ගැන එතන කියනවා. Now let's read the extracts and see how we can match them with the given headings. අපිට මේ extract එක ඇතුලේ පුංචි clue එකක් තියෙනවා. heading එක මොකක්ද කියලා බලා ගන්න. හොයා ගත්තට පස්සේ අපිට මොකක්ද කරන්න තියෙන්නේ? instruction එක හරියට බලන්න පුතාලා. Write the correct letter in the blank provided. Pollution and traffic make people leave the cities to live in the countryside. Pollution and traffic. එතකොට අපි දන්නවා පරිසර දූෂණය, වාහන තදබදය, ඒව නිසා මිනිස්සු යනවා countryside එකට ටිකක් දුර ගම්බද පළාත්වල ඉන්න. E. A great escape. එතකොට අපි සාමාන්‍යයෙන් escape කියන වචනය යමකින් බේරුණා කියන එකට කිව්වට මෙතනදි තියෙන්නේ ඒකත් යම් කිසි බේරීමක්ම තමයි. අපි මේකෙන් මිදුණා, ගැලවුණා, මේ නගරයේ තියෙන තදබදෙන් ගැලවුණා කියන එකට. A group of art students will hold an exhibition of their paintings at the National Gallery on Saturday. දැන් යම් කිසි චිත්‍ර ප්‍රදර්ශනයක්, exhibition එකක් තියෙනවා ශිෂ්‍යෝ පිරිසක්. එතකොට paintings ඒ ගැන තියෙනවා අපිට බොහොම පැහැදිලිව මෙතන එක මාතෘකාවක්. Young Talent Show. එතකොට අපි ඒක දාමු. A. Those who go on camping trips must not harm Mother Nature. මිනිස්සු camping trips ගියාම අපි පරිසරය දූෂණය කරනවා. අපි ගෙනියන දේවල් තැන් තැන්වල විසි කරලා, කැලෑවල ඒ වගේ දේවල් කරන්න එපා කියලා කියන්නේ. එහෙනම් අපි දන්නවා ඒකට එන්න ඕනේ leave it as you find it. අපි ඒ යන තැන අපි හිතමු කැලයක් කියලා. ඒ අපි යනකොට අපි හොයාගත්තු ආකාරයටම දාලා එන්න. ඒ කියන්නේ අපි එතන පරිසරය අපිරිසිදු කරන්න හොඳ නැහැ. What's the letter B? An old vase from the 16th century has been discovered from the garden of the old temple. වත්තෙන් මේ පන්සල් වත්තෙන් හම්බ වෙලා තියෙනවා පැරණි වාස් එකක් 16 වෙනි සතවර්ෂයට අයත්. ඒ වගේ දෙයක් ගැන තියෙන මාතෘකාව වෙන්න පුළුවන් an interesting finding. යමක් සොයාගත්ත දෙයක් finding එකක්. අපිට මෙතන තියෙනවා has been discovered කියලා. ඒකත් එක්ක අපිට මේක ගලපන්න බොහොම පහසුයි. 4F. A visit to the countryside can do wonders for us. It can help get rid of anger, depression and stress, says a well-known doctor. එතකොට ඩොක්ටර් කෙනෙක් කියලා දෙනවා අපිට කොහොමද මේ තරහ යන එක, ආතතියක් දැනෙන එක ඒව අඩු කරගන්නේ කියලා. අපි සාමාන්‍යයෙන් ලස්සන ගම්බද පළාතකට යනවා නම් ඒක කරගන්න පුළුවන් කියලා. එතකොට ඩොක්ටර් කෙනෙක් දෙන ඇඩ්වයිස් එකක්. අපිට පේනවා ඒක how to improve health කියන එකට ගැලපෙනවා කියලා. සෞඛ්‍ය කොහොමද වැඩි දියුණු කරගන්නේ? J.K. Rowling wrote her books with children in mind, but many adults read them. J.K. Rowling Harry Potter series එක ලියපු කතුවරයා ළමයිව හිතේ තියාගෙන ලිව්වට ළමයිනුයි වැඩිහිටියොයි adultsලා හැමෝම කැමති එයාගේ පොත් කියවන්න. Very easy to find the answer. Loved by young and old. You put C here. And that question also carries 5 marks. And then we have test number 5 and 6. What is test number 5? It's a reading activity. Based on that dialogue, what do you have to do? A reading activity එකක් කියන්නේ අපි මේ dialogue එකේ තියෙන දේවල් වලින් තමයි fill in the blanks activity එක කරන්න ඕනේ. Read the following dialogue and complete the message. Use only one word in each blank. දැක්ක නේද?
අපි ඉන්ස්ට්‍රක්ෂන් එකේ තියෙන වැදගත් වචන මතක් වෙන්න ඕනනම් මෙහෙම පොඩ්ඩක් අන්ඩර්ලයින් කරගත්තොත් හොඳයි. The first one is done for you. Hello, is that Surani? Yes, good morning, Ayesha. Good morning. You know, there's a good movie, The Sounds of the Sea. It's showing at Regal. How about going to see it tomorrow? ඒ කියන්නේ හොඳ චිත්‍රපටයක් තියෙනවා රීගල් එකේ. කොහොමද අපි යමුද ඒක බලන්න? That's a good idea. Then let's go in the evening. Where should we meet? කොහෙදද අපි හමු වෙන්න ඕනේ? How about Tara's shop at 5:30? කොහොමද ටාරාගේ ෂොප් එකේදී හම්බෙන්න බැරිද? 5:00ට? Fine. You know Navina is coming along too. Navina එනවා. ඒ නිසා මොකක්ද ඊළඟට කියන්නේ? Why don't you ask Romesh to join us? එහෙනම් රොමේෂ්ටත් එන්න කියන්න. I'll do that. But he is not at home at the moment. At the moment කියන්නේ මේ වෙලාවේ not at home. එයා ගෙදර නැහැ. I'll leave a message and ask him to ring you. මම මෙසේජ් එකක් තියන්නම්. ඔයාට කතා කරන්න ටෙලිෆෝන් කෝල් එකක් දෙන්න කියලාත් කියන්න. Now, what is there in the message? Do you remember what we read? Message. I know you are not at home. ඉස්සෙල්ලා කිව්වනේ නැති බව දන්නවා කියලා. So I am leaving this with your sister. Ayesha called me this. කොයි වෙලාවේද Ayesha call කරේ? Is that Surani? Good morning. එතකොට අපි දන්නවා දවසේ කොයි වෙලාවේදීද කතා කරේ? This morning. She told me blank is showing a good film. She told me කවුද කොහෙද හොඳ ෆිල්ම් එකක් පෙන්වන්නේ? Regal. සිනමා ශාලාවේ නම. Is showing a good film, The Sounds of the Sea. We have decided to see it blank evening. කවදද කොයි වෙලාවෙද බලන්න කියලා ඒගොල්ලෝ කතා වෙන්නේ. It's showing at Regal. How about going to see it tomorrow? එතකොට evening කියන එක දීලා තියෙනවා. එහෙනම් මොන eveningද? කවද හවසද? හෙට හවස. Tomorrow evening. Naveen is coming along too. කියලා කිව්වා. Wants you to join us. කවුද කියන්නේ? රොමේෂ්ටත් එන්න කියලා. රොමේෂ්ට join වෙන්න කියන්නේ Ayesha. We plan to blank at Tara's shop. ටාරාගේ ෂොප් එකේදී හමු වෙන්නනේ කතා වුනේ. Meet. Please ring her for more information. එයාට වැඩිදුර විස්තර සඳහා ටෙලිෆෝන් කෝල් එකක් දෙන්න කියලා තමයි කිව්වේ. එතකොට මෙතනත් අපිට පේනවා ලකුණු 5යි. blanks 5ට. Now we have test 6, which is a writing activity. Let's first read what the test item is. ඉස්සෙල්ලා අපි කියවලා බලලා ඊට පස්සේ ලකුණු දෙන්න විදිය ආයෙ මතක් කරගමු. You are the secretary of the Young Photographers Club in your school and the members have organized an exhibition at the term end. එතකොට තමුන්ට මේ ඡායාරූපකරුවන්ගේ සංගමයේ ලේකම් හැටියට හිතලා මොකද්ද කරන්න තියෙන්නේ? Organized an exhibition. වාර අවසානයේ ප්‍රදර්ශනයක් සංවිධානය කරලා තියෙනවා. Your teacher wants you to write a notice to be put up. අපි දැන් notice එකක් තමයි ලියන්න යන්නේ. notice එකක් ලියනකොට මොනවද අපි මතක තියාගන්න ඕනේ කියලා දැන් පුතාලට මතක් වෙනව නේද? Notice to be put up on the school notice board inviting the teachers and the students to see the exhibition. Use about 40 to 50 words.
දැන් අපි ඉන්ක්ලූඩ් කරන්න ඕන දේවල් දීලා තියෙනකොට මතක් කරලා ඒවා දාන්න ඕනේ. මොකද මෙතනදි තමයි අපි කන්ටෙන්ට් එකට ලකුණු ගන්නේ. අපි කියවනේ මේ 5 මාර්ක්ස් එක බෙදෙන්නේ 2යි 3යි හැටියට කියලා. 2ක් ලැබෙන්නේ කන්ටෙන්ට් එකට. ඒ වගේම 3ක් ලැබෙන්නේ ලැන්ග්වේජ් භාෂාවට. ග්‍රැමර් හරියට ලියලා තියෙනවද? ඒ වගේ අවශ්‍ය තැන්වලදී පංක්චුවේෂන් දානවද? ඒ වගේ කැපිටලයිසේෂන්. ඒ තුනට අමතරව මේ දෙක ගන්න නම් මේ ඔක්කොම ලියන්න ඕනේ. date, time, venue කියන්නේ කොහෙද පැවැත්වෙන්නේ කියන ස්ථානය, chief guest කවුද ප්‍රධාන අමුත්තා, ඒ වගේම මොනවද ප්‍රදර්ශනයට තියලා තියෙන්නේ. photos on wildlife, birds, waterfalls ඒ විස්තර ටික තමයි දැන් දාන්න තියෙන්නේ. And now let's see a notice. The members of the Young Photographers Club of Mahaulpata Mahavidyalaya have organized an exhibition at the term end. දැන් පුතාලට පේනවා අපි ඒක ගත්තේ question එකකින්මයි. ඉස්සෙල්ලම notice කියලා දාලා ඊට පස්සේ question එකේ තිබුණ දෙයින්ම තමයි මේ ඡායාරූපකරුවන්ගේ සංගමේ සමාජිකයෝ මෙහෙම දෙයක් සංවිධානය කරලා තිනවා කියලා ලියන්න. It will be held on අපි කියපු ඔක්කොම කරුණු තියෙනවද බලන්න. දිනය 4th April. ඊට පස්සේ අපිට පේපර් එක ලියන දවසට වඩා ඉදිරියට එන දවසක් දාලා from කියලා වෙලාව දාලා ඒ ඔක්කොම දාන්න කියලා තිබුණා. එතකොට in the main hall, school main hall කියන එකෙන් අපි සම්පූර්ණ කරන්නේ venue එක දාන්න කියලා තිබුණ එකේ අවශ්‍යතාවය. The chief guest will be Mrs. Senali Jayalath, the Directress of Education. The exhibits will consist. අන්න එතන අපිට වාක්‍යයක් හදන්න තිබුණා. exhibits හැටියට තියෙන්නේ මොනවද කියලා ඔක්කොම අපිට ලැබිලායි තිබුණේ. The exhibits will consist of මේ අඩංගු වෙන්නේ exhibits වලට අයිති වෙන්නේ මෙන්න මේවයි කියන එක තමයි එතනින් කියන්නේ. photos on wildlife, birds and waterfalls etc. එතකොට අන්තිමට ලියන්නේ මොකද්ද? කාටද මේකෙන් ආරාධනා කරන්න කියලා. All teachers and students are invited to see the exhibition. අන්තිමට අපිට මෙතන secretary කියලා කවුරු හරි ඒ ලියන ළමයාගේ signature එක දාන්න පුළුවන්. ඒ වගේම ඒ notice එක ලියන දවසේ date එකත් දාන්න පුළුවන්. එතකොට ඒක සම්පූර්ණයි. ඒකටත් ලකුණු 5ක් ඉස්සෙල්ලා මම පැහැදිලි කරපු විදිහට ලැබෙනවා. Next we can move on to test 7 and 8. Test 7 is once again a reading activity. අපි බලමු ඒ reading test එකේ තියෙන්නේ මොනවද කියලා. Read the passage and answer the questions. මේ passage එක කියවලා අහලා තියෙන ප්‍රශ්නවලට උත්තර ලියන්න ඕනේ. One day a man went to see a doctor in a hurry. In a hurry කියන්නේ මොකද්ද? කලබලෙන්. කලබලෙන් කෙනෙක් දවසක් වෛද්‍යවරයෙක් බලන්න ගියා. He rushed into the doctor's clinic. Rushed into කියන්නේ බොහොම ඉක්මනින් කලබලෙන් ක්ලිනික් එක ඇතුළට ගියා. But was disappointed to find that the doctor was away. Disappointed. බලාපොරොත්තු නැති වෙලා ගියා. මොකද doctor ඒ වෙනකොට හිටියේ නෑ. Was away. His assistant was seated on a chair fast asleep. සහකරු විතරක් පුටුවක් උඩ fast asleep කියන්නේ මොකද්ද? ඊටම තදින් නින්දට වැටිලා හිටියා. There were no patients waiting to consult the doctor. Patients රෝගීන් කවුරුත් හිටියේ නැහැ වෛද්‍යවරයා මුණ ගැසෙන්න. When the man approached the assistant ළඟට ළඟා වුණාම approached. He woke up. එයා නැගිට්ටා. දැන් fast sleep නේ හිටියේ. Looked at the man and asked, what do you want? ඒ මනුස්සයා දිහා බලලා ඇහුවා මොනවද ඕනේ කියලා. I want something for a very bad headache. මට ඕනේ මොනවා හරි ඉතාමත්ම බරපතල හිසේ කැක්කුමකට.
said the man who seemed to be very anxious. කවුද ඒක කිව්වේ? seem to be කියන්නේ පෙනෙන්න තිබුණ විදියට එයා බොහොම කලබල වෙලා තමයි හිටියේ. එයා තමයි මේක කිව්වේ. The assistant, an elderly man. ටිකක් වයසින් වැඩි කෙනෙක් මේ සහකරු වෛද්‍යවරයාගේ මොකද්ද කිව්වේ? Please sit on this chair. මේ පුටුවේ කරුණාකරලා වාඩි වෙන්න. Then he took a bottle from a shelf. ඊට පස්සේ බෝතලයක් ගත්තා දැන් රාක්කෙන්. Held it under the man's nose and opened it. ඒ කියන්නේ ඒ වාඩි වෙන්න කියපු කෙනාගේ නහය යටින් ඒක අල්ලලා ඇරියා. The smell was so strong that tears came into the man's eyes. ඒකේ ඊ타ත්ම තද ගඳක් තිබුණා. tears ආවා කියන්නේ ඒ කඳුළු ආවා කියන එක කොයිතරම් අමාරුණාද කියනවනම් ඒක ආග්‍රහණය කරන්න. Eyes and ran down his cheeks. කඹුල් දිගේ වැක්කිරුණා කඳුළු. Why did you do that? ඇයි මට මෙහෙම දෙයක් කරේ? The man said angrily. බොහොම තරහෙන් තමයි දැන් මේ ආපු කෙනා අහන්නේ ඇයි මට මෙහෙම කරේ කියලා. As soon as he could get back his breath. ඒ කියන්නේ හුස්ම ගන්නත් බැරි වෙලා හිටියේ. As soon as he could get back his breath කියන්නේ නැවත හුස්ම ගන්න පුළුවන් වෙච්ච ගමන් මැහුවේ මේ ප්‍රශ්නේ. The medicine has cured your headache. මේ බෙහෙත් ඔබේ හිසේ කැක්කුම කියෝ කරලා හොඳ කරලා තියෙනවා. Hasn't it? එහෙම වෙලා නේද? said the assistant. You fool. ඔයා හරිම මෝඩ කෙනෙක්. said the man. It's my wife who has the headache, not me. මගේ වයිෆ්ට තමයි හෙඩේක් එක තියෙන්නේ මට නෙවෙයි. එහෙනම් ඇයි මේ බෙහෙත මට දුන්නේ කියන එක තමයි එතනින් අදහස් වෙන්නේ. Who did the man see at the doctor's place? The assistant. කවුද දැක්කේ ඩොක්ටර්ගේ තැනදී ක්ලිනික් එකේදී? What did the assistant ask the man to do? මොකද්ද assistant කිව්වේ මේ ආපු කෙනාට කරන්න කියලා? Please sit on this chair. මේ පුටුවට ඉඳ ගන්න කියලා තමයි කිව්වේ. Why did tears come to the man's eyes? ඇයි ඒ කෙනාගේ ඇස්වලට කඳුළු ආවේ? Strong smell එකක් නිසා. The smell was so strong that tears came into the man's eyes. The smell was so strong. Write the sentence which says that the man did not have a headache. අන්තිමට අපි දැක්කා ඒ වාක්‍ය. You fool, said the man. It's my wife who has the headache, not me. It's my wife who has the headache. Not me. Underline the correct answer. The assistant was blank when the man entered the clinic. මොනවද assistant කරමින් හිටියේ ඒ අලුත් කෙනා ක්ලිනික් එකට එනකොට? Alone, talking, attentive. තනියෙන්නේ හිටියේ කවුරුත් patientsලා හිටියෙත් නෑ, doctor හිටියෙත් නෑ. ඒ උත්තර පහම හරිනම් ඕගලන්ට එතනත් ලකුණු 5ක් ලැබෙනවා. Now we can move on to the final test item. Test 8 is a writing activity. Once again, you get 5 marks, and out of the 5 marks,
3 for language and 2 for content. අන්තර්ගත වෙලා තියෙන කරුණු content කියන්නේ. Write a paragraph on one of the following topics. මෙතනින් එකක් පුතාලට තෝරගන්න තියෙන්නේ. One of the following topics. Use about 50 words. දැන් පුතාලා තෝරගන්න තියෙන්නේ එකක් වුණාට අපි දෙකම ලියලා බලමු කොහොමද මේ වගේ වෙලාවක paragraph එකක් ලියන්නේ කියලා. සීමිත වචන ප්‍රමාණයකින් ලියන්නත් ඕනේ. අපි සාමාන්‍යයෙන් paragraph එකකදී simple sentences ලියන්නේ. ඒ වගේම ආරම්භයේදීම topic sentence එකක් ලියනවා. මේ paragraph එකෙන් මොන වගේ දෙයක්ද කියවෙන්නේ කියන අදහස දෙන්න. ඊට පස්සේ තමයි අර supporting details ලියන්නේ. First we'll write about the job I like most. My ambition in life is to be a teacher. මගේ අභිලාෂය මම බලාපොරොත්තු වෙන්නේ teacher කෙනෙක් වෙන්න. I like teaching for several reasons. දැන් බලන්න පුතාලා මේ වගේ වාක්‍යයක් මෙතන මොකක් දැම්මත් ගැලපෙනවා. ඕගොල්ලෝ එතන ආකිටෙක්ට් කියලා දැම්මත්, මියුසිෂියන් කියලා දැම්මත්, ෆොටෝග්‍රැෆර් කියලා දැම්මත් ඒක වෙනස් වෙන්නේ නැහැ. අපි සමහර වාක්‍ය ඒ ආකාරයෙන්ම ලියන්න පුළුවන්. ඒ අදහස් පුතාලා දැම්මම ගන්න ඕනේ මේවා බලනකොට. Firstly, මුලින්ම I will be able to teach the children and guide them to be useful citizens. දැන් මේ කියන්නේ ටීචර් කෙනෙක් ගැන නිසා ටීචර් කෙනෙක් කරන දේවල් මෙතන තියෙනවා. ළමයින්ට උගන්වන්න සහ ඒ ළමයින්ට රටට ප්‍රයෝජනවත් වැඩදායි පුරවැසියෝ වෙන්නේ කොහොමද කියලා උගන්වන්න පුළුවන් කියන එක කියනවා. එතකොට වෙන රැකියාවක් ගැන ලියනවා නම් ඒ රැකියාව තුලින් කරන්න පුළුවන් මොකක්ද කියලා ලියනවා. I love to be with children. ඒ කියන්නේ මම හුඟක් ආසයි ළමයිත් එක්ක ඉන්න. So being a teacher, I will get this opportunity throughout my career. Throughout my career කියන්නේ මුළු වෘත්තීය කරන කාලය පුරාම. This opportunity මේ අවස්ථාව මට ලැබෙනවා. Throughout කියන්නේ මුළු කාලය පුරාම, career කියන්නේ මේ වෘත්තීය කරන. I consider teaching as a very noble profession. ඉතාමත්ම උතුම් රැකියාවක් වෘත්තියක් විදිහට තමයි මම මේක සලකන්නේ. As it helps in building up the nation. ඇයි එහෙම සලකන්නේ? මේ ගොඩනගන්නේ ජාතිය. මොකද පුංචි ළමයි කවදා හරි වැඩිහිටියෝ බවට පත් වෙලානේ සමාජයක් කියලා හැදෙන්නේ. ඒ නිසා ඒ විදිහේ අවසානයක් ලියනවා. The value of friends. අපි අනිත් එකත් ලියලා බලමු. පුතාලා කැමති විදිහ එකක් තෝරගන්න පුළුවන් exam එකේදී. We all need friends in our lives. ඒ වගේ topic sentence එකකින් paragraph එක පටන් ගන්න පුළුවන්. අපි හැමෝටම ඕනේ ජීවිතේ යහළුවෝ කියන අය. Whether we are young or old, friends can make us happy. එතන කිව්වේ whether we are බලන්න එක ප්‍රකාශ කරන විදිහ අපි තරුණ වුණත් වයස වුණත් whether we are young or old, friends can make us happy. යහළුවන්ට පුළුවන් අපිව සතුටු කරන්න. Friends help one another during difficult times. Difficult times කියන්නේ අපි දන්නවා ජීවිතවල අමාරු කාලවල යුග එනවා. එතකොට යහළුවෝ එහෙම කාලවල එකිනෙකාට උදව් කර ගන්නවා. ඒක තමයි මේ one another කියලා කිව්වේ එකිනෙකාට. They also share happiness and sorrow. දුක සතුට දෙකම බෙදා ගන්නවා. Share. We never feel lonely when we have good friends. Lonely කියන්නේ තනිකම. අපිට කවදාවත් තනිකමක් දැනෙන්නේ හොඳ යාළුවෝ ඉන්නවනම්. Sometimes they help us in making important decisions. සමහර වෙලාවට ඒගොල්ලෝ අපිට උදව් කරනවා ඉතාමත් වැදගත් තීරණ ගන්න. Important decisions. Making important decisions. Thus, මේ සියලු කරුණු නිසා friends are so valuable. යහළුවෝ
ඉතාමත්ම වටිනවා කියන එක තමයි මෙතනින් අපි කියන්නේ. And that's the end of paper 1. Let's move on to paper 2 of your O-level paper now.